මට කියන්ට ඕන පළමෙන්ම අපේ රටේ ජනාධිපති අනල් කෝ සෞදරයාට මම සුබපතනවා. එතුමා රටේ බලාපොරොත්තු හැටියට එතුමාගේ කාර්යභාරය හරි ආකාරයෙන් කරයි කියලා අපි විශ්වාස කරනවා. ඒ අවස්ථාවේදී අපිට කියන්නට ඕන මේ මහමැතිවරණය අපි බලාපොරොත්තු වෙන්නේ සහයෝගයක් ලබා දෙන විධායක ජනාධිපති ධුරේ තියෙනවා නේද? සමග සහයෝගයෙන් වැඩ කරලා රට වැටලා දෙන අගදීෙන් රට ගොඩ ගන්න ආණ්ඩුවක් අපිට ලබා දෙන්න කියලා තමයි අපි ඉල්ලීමක් කරන්නේ. මේකද වෙන්න ඕන දේ. වෙන්න ඕන දේ. මේ ජනාධිපති ප්‍රතිවර්ණ අවස්ථාවේදී ප්‍රතිඵල ආරම්භ බලුවා නම් ජනතා ප්‍රතිවර්ණයක තමයි. දැන් සිලින්ඩරයට ඡන්ද දුන්න අය අවබෝධ කරගන්න ඕන සිලින්ඩරයක නැහැ කියලා. ඒගොල්ලන් අනුකෝස් ජනනායක මෙතුමාට ඡන්ද දුන්නේ නැහැ නේ. ඉපක් ඡන්ද දුන්නේ. එනිසා දැන් ඒගොල්ලන්ට තියෙන කාර්යභාරය අපිට එකක වෙන්න. අපි සාකරණ ආණ්ඩුව කන්ෆ්‍රන්ටේෂන් ආණ්ඩුවක් නෙවෙයි. විධායක සමග ගහගන්න මරාගන්න ආණ්ඩුවක් නෙවෙයි. අපි රටට ආදරය කරන ප්‍රගතිශීලී සන්ධානයක් පක්ෂයක් කණ්ඩායමක්. එනිසා එකට වැඩ කරන අවස්ථාව ලබා දෙන්නේ කියලා ජනතාවට අපි ඉල්ලීමක් කරනවා. දැන් රටේ ජාතික ന്യാයපත්‍රය මොකක්ද තියෙන්නේ? බලවෙන තියෙන අර දූෂණය අයිමි කිරීම එකනේ. අද ගන්න එකනේ. හත් දෙක උස්සලා අපි සහයෝගය දෙනවා. සැකේ තබා ගන්න එපා. දැන් මොකද බලන්න තියෙන්නේ මේක? පාස්ට් ඉරිදා පිළිබඳව මූලික හේතු වෙලා ඊට පස්සේ නැක බලවේගය මොකද්ද කියලා හොයා ගන්න අවස්ථාව එළඹෙලා තිනවා ජනාධිපතිතුමාට. අපිටත් ඒක ඕන. ඒ වගේ දැන් රටේ දේපල වර්ගම් කරලා පිටට අරන් ගිහිල්ලා ඒ තාවර කරගෙන පදනම් කරගෙන ඉන්නවනේ. දැන් සෝලන් ඇසට්ස් පරපරත තිනවා නේද? ඒ සම්බන්ධව. ඒ වගේ තිනවා මා බැංක මාකොල්ලය තිනවනේ. ඒ වගේ දැන් ඝාතන වෙලා තිනවනේ ඒ කාලේ මාධ්‍ය විද ඔබලගේ ඥාති මිත්‍රයෝ ලසන්ත වේවා එක්නඩි කොට වේවා නඩේසන් වේවා සිවරාම් වේවා ලුගලයිස්ස තිනවනේ. ඔක හොයන්න නීති අදන්නට අපි අලුතී දෝන නම් අදන්නට නැත්නම් තිරණ නීති සංශෝධන කරන්නට සම්පූර්ණ සහයෝගය ලබා දෙනවා අපි. ඒ වගේ රටේ පෙරළ කිල්ල කටි කියනං ජාති අතර මට්ටමින් රට වල අතර බයිලටරල් ඇග්‍රීමන්ට්ස් දාගන්න කතා කරන්න උදව් කරනවා. ඒ නිසා බාධා කරන ආණ්ඩුවක් නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ. එකට වැඩ කරන ආණ්ඩුවකට ඕන වෙලා තියෙන්නේ. රට ඕන වෙන්න තියෙන්නේ. ඒ වගේම විද්‍යාක ජනාධිපති ධුරේ කියලා කතා බා වුණා. පාර්ලිමේන්තුව කියන විද්‍යාක ජනාධිපතිවරේ පත් කරනවද සම්පූර්ණ අයිම් කරනවද කියලා වාඩි වෙලා සාකච්ඡා කරමු. ප්‍රශ්නයක් නැහැ. ඒකටද උදව් කරනවා අපි. තුනෙන් දෙක බලයක් මේ ජනාධිපතිතුමා බලාපොරොත්තු වෙනවා නම් ඒ තුනෙන් දෙක අපි දෙන්නම්. ප්‍රශ්නයක් නැහැ. ඒක ඕන. ඒ වගේම මේ රටේ දැන් අද වෙනකොට දැන් IMF එක අපි ජනාධිපතිතුමාගේ අඩැප සාකච්ඡාව පටන් ගන්නද ඔන්න මෙන්න තියනවා කියලා දන්නේ නැහැ. අපේ ඉටපු මහා බැංකු දැන් ඉන්න මහා බැංකු ඒ කාලේ ඉටපු මහා බැංකු අධිපතිතුමා ඒ වගේ ඒ වෙලාවේ ඉටපු මේ දනුත් ඉන්න මේ මුදල මාත්‍යංශ ලේකම්තුමා සමග ජනාධිපතිතුමාගේ උපදේශවර දෙන්නේ විතර අතර දෙනෙක් දැන් සාකච්ඡා කරනවලු. IMF සමග සාකච්ඡා කරන්නේ කියලා රටේ පාර්ලිමේන්තුව තුල පෙර කියපු කණ්ඩායම තමයි සමුජ ජන සන්ධානය. ඇත්ත ඒකයි. පසුව තමයි පාර්ලිමේන්තුව ආව අපි හිටපු ජනාධිපතිතුමා ඒ කාලේ අගමැතිතුවරෙන් හිටපු රණ වික්‍රමසිංහ මහත්මයා කියන කතා කරේ. අපි කිව්වා. එතකොට ජනාධිපතිතුමා හිටපු ජනාධිපතිතුමා සමග හිටපු කණ්ඩායම එතන ආණ්ඩුවපති ඉන්නකන් ඕන්නේ කියලා කිව්වා. අපි ඕනේ කිව්වා යන්න කිව්වා. දැන් ඔක්කොම අපි කියන එක පිළි අරගෙන තිනවා. දැන් මේ ආණ්ඩුවත් පිළි අරගෙන දැන් ඒක අයි මේක සාකච්ඡා කරනවා. හොඳයි නේ. දෙකකින් ඔප්පු වෙනවන්නේ මොනවද කියලා? එනිසා අපි සහයෝගය ලබා දෙනවා. ඒ වගේම මම කියන්න ඕනේ දැන් මම නියෝජනය කරන අපි නියෝජනය කරන පක්ෂය වෙනුවෙන් රටේ ජීවිත දෙමළ භාෂා කතා කර ජනතාව මේ ආණ්ඩුවට පරිමුණයි කවලා තියෙනවා. අපේ ප්‍රශ්න මේ පවුණක් නෙවෙයි. එයාගේ ප්‍රශ්නවල තියෙනවා කියලා. ඉතින් දැන් කඳුකර ජීවිත දෙමළ ජනයා සම්බන්ධව මම දැක්කා අනුර කුමාර ජනාධිපතිතුරේ වෙන්න පෙර මේ මාධ්‍ය සාකච්ඡා කරන අවස්ථාවේදී ඒ ජනතාව ඉඩම් බිම් අංගලකුත් නැතුව ජීවත් වෙනවා කියලා කිව්වා. ඇත්ත ඒකයි. සමජන සන්ධානයේ සමජන බලවේගයේ නායක සයි ප්‍රේමාස මහත්මයා ඒක පිළි අරගෙන තිනවා. එහෙනම් ඒක කරන්න. ඉඩම් ලබා දෙන්න ඒගොල්ලන්ට. ඔබතුමා කිව්වනේ ලබා දෙන්න. හොඳයි. නිවාස් අදා ගන්න ඉඩම් ලබා දෙන්න කියලා කිව්වා. මම දැක්කා අරම. ඒක කියලා තිනවා. කරා දෙන්න අවශ්‍යයි දෙනවනේ. අපි එතන ඉන්නේ. ඒ වගේ ඔබලා කියපර සිස්ටම් චේන්ජ් එක පටන් ගන්න වෙබිලි කර්මාන්ත ශිෂ්ටාචාර තුල එතන තමයි රටේම ඉතාලම අර්ධිනු වෙච්ච කොන් වෙච්ච තල්ලු වෙච්ච උදගලා වෙච්ච ජන කණ්ඩායම් ජීවත් වෙනවා. අපි කිව්වේ මොකද්ද වෙන මොනවත් නැහැ නේ. ශ්‍රී ලංකා රාමුතුල ගේන්න කිව්වේ ඒගොල්ලන්ට.
වැඩිවර ශ්‍රී ලාංකිකයෙක් වෙන්න ඕන කියලා කිව්වා. නරකද ඒක? නෑනේ. ඒකයි සමජන සම්දාන ප්‍රතිපත්තිය සංකල්පය. රට පිටකරන නෙවෙයි. එතුල් වෙන්න ශ්‍රී ලාංකිකයෙක් වෙන්න කියලා කිව්වා. ඔබලත් ඒක තේරුම් අරගෙන කරන්න. දැන් තඳු කරේ වතු කරේ පවුල් කීයක් ඉන්නවද? සංඛ්‍යා මොකද්ද? වැඩ කරන තඳු කර සංඛ්‍යා මොකද්ද කියලා ඔබලට ගැටලුවක් තියෙනවා මම දැක්කා. තවත් අවබෝධයක් නැහැ. අවබෝධය අපි ලබා දෙන්නම්. හැබැයි උත්තර නැගරේ ජනතාව සම්බන්ධව අනුර කුමාර ජානායක මැතිතුමා කතා කරලා තියෙනවා. දේශවංශයට කරගෙන කතා කරලා තියෙනවා. අර පැරකට ගිය ජනතාවගේ අයගේ පවුල් පිරිස උද්ඝෝෂණ කරනවා. ඒකට කතා කරලා තියෙනවා. දැන් ඊයේ බලනකොට නවුනියාවේ ජාත්‍යන්තර ළමා දිනයේ අවස්ථාවේදී අනුර කුමාරගේ මිය මම කියලා එකෙක් ඇවිල්ලා බාධා කරලා රණ්ඩු කරා. දැක්කා. වවුනියාවේ. ඒක ආණ්ඩුවේ මිනිහෙක්ද වෙන කවුද කියලා ඔයාලා බලලා දැනුම ලබා දෙන්න. අපි වෛරී දේශපාලන කරනව නෙවෙයි. තරවෙන් කරනව නෙවෙයි. ඒ වනේ අපි කියන්නේ ඔබලාගේ මිනිසු කියලා අපි කියන්නේ එහෙම. ඔයාලා බලලා දැනුම් දෙන්න. සාමකාමී ප්‍රජාන්තර ආදී උද්ඝෝෂ කරපු අවස්ථාවේදී කඩාපැනලා මම අනුරගේ මිනිහා කියලා කියනවා. එතනට යන්න දෙන්න එපා කාටත්. ඒ වගේ ඉඩම් තවත් නිදස් වෙලා නැහැ. අපි ආණ්ඩුවේ නිදස් කරා උපා කොන තරම්. තව නිදස් වෙන්න ඕනේ. දැන් යුද්ධයක් නැහැනේ. නිදස් කරලා දෙන්න. ඒ ජනතාවට පලාස සභා ඡන්දය පවත්වන්න. පවත්වන කර කියලා තියෙනවනේ. පවත්වන්න. විහාම පවත්වන්න. මැතිවර පවත්වන්න ඕනේ. පළාත් පාලන මැතිවරණ නවත්තලා තියෙනවා. ඒතර බලා යනකොට අපි එම දෙයකටම අපි අධ්‍යක්ෂ උස්සලා සහයෝගය ලබා දෙනවා. එනිසා ඒක තේරුම් අරගන්න. තේරුම් අරගෙන නැවත මතක් කරන්න කැමති මෙතුවා කියපු විදිහට මේ අපි පළවෙනි සංඛ්‍යාවේ පළවෙනි තැනට ආවේ ජනාධිපතිතුමා අනුර කුමාර දිසානායක මැතිතුමා එතුමා තමයි තුමා ජනාධිපති දෙවුනවා අපි ඉතින් මනාප ගණන් කරන්න ගිය අර පළවෙනි දින පළවෙනි දෙවෙනි එක්කනේ සමගනේ ඒ ඒ පදම් කරේ ඒ නිසා තුන්වෙනි දා අයිම වෙන්න ඕන තුන්වෙනි කණ්ඩායම දැන් එළඹෙන මෙතිවරණ අවස්ථාවදී අපිට ඡන්දය පාවිච්චි කරන්න එක ඉතාම තර්කානුකූල ඉල්ලීම බලාපොරොත්තුවක් ඒ තේරුම් අරගන්න එතකොට අපිට තමයි ඒක ශ්‍රී ලාංකික ආණ්ඩුව කඳන්න පුළුවන් ශ්‍රී ලාංකික පාලනයක් හදන්න පුළුවන් ශ්‍රී ලාංකේය පාර්ලිමේන්තුව හදන්න පුළුවන් නැත්තම් මේ රටේ ගොඩ එන්න බෑ හිතන්න එපා රටේ මේ කාට දන්නවනේ ඔයාලට දන්නා වැඩ දන්නවා මේ බංගලත් භාවයේ අවසන් වෙලා නැහැ වැඩි වෙලා තියෙනවා දැන් අය වැඩි වෙලා තියෙනවා පොලි ගණන වැඩි වෙලා තියෙනවා ඒ නිසා ඒවා කරන්නට නම් අපි සාමූහික ආණ්ඩුවක් වැඩ කරන්න පුළුවන් ආණ්ඩුවක් හදන්න ඕනේ ඒකට අවස්ථාව දෙන්න අපි මෙතන පක්ෂ කීපයක් ඉන්නවා අපි කඩ වැඩ කරන්න කැමතියි